ආයුබෝවන් ඔයගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ ටේබල් ට්‍රීට්ස් YouTube channel එකත් එක්ක. මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ ගොඩාක්ම අඩු වියදමින් ගොඩාක්ම අඩු අමුද්‍රව්‍ය ප්‍රමාණයක් පාවිච්චි කරලා hot chocolate හදන්නේ කොහොමද කියලා. අපි බලමු අවශ්‍ය වෙන ද්‍රව්‍ය මොනවද කියලා. milk maid gram 50ක්, chocolate powder මේස හැඳි 2ක්, වතුර මිලිලීටර් 250ක්, vanilla essence තේ හැඳි 1ක්. මුලින්ම මම භාජනයකට milk maid ටික දාගන්නවා. ඊට පස්සේ ඒකටම chocolate powder මේස හැඳි 2ත් එකතු කර ගන්නවා. ඊට පස්සේ මේ දෙක හොඳින් කලවම් කර ගන්නවා. chocolate powder වල කැට නැති වෙනකන් මේ විදිහට කලවම් කර ගන්න ඕනේ. මේ විදිහට chocolate powder සහ milk maid ටික හොඳටම කලවම් වුණාට පස්සේ මම ලිප ඔන් කර ගන්නවා. ඊට පස්සේ මම වතුර මිලිලීටර් 250 ඒකටම එකතු කර ගන්නවා. මේ වෙනකොට ඔයාලා අඩු ගින්දරේ තමයි ලිප තියාගන්න ඕනේ. ඊට පස්සේ දෙකම මේ විදිහට හොඳින් කලවම් කර ගන්න ඕනේ. මේ විදිහට chocolate powder, milk maid සහ වතුර හොඳින් මිශ්‍ර වෙනකන් අපි කලවම් කරගන්න ඕනේ. මේ විදිහට hot chocolate එක උතුරනකොට මම ඒකට vanilla essence ටික එකතු කර ගන්නවා. ඊට පස්සේ ආපහු මේ වගේ ටිකක් කලවම් කර ගන්නවා. ඊට පස්සේ මම පෙනේරයක් අරගෙන අපි හදාගත්ත hot chocolate ටික මේ විදිහට පෙරා ගන්නවා. මම මීට කලිනුත් මීට වඩා වෙනස් විදිහකට hot chocolate හදපු වීඩියෝ එකක් අප්ලෝඩ් කරලා තියෙනවා. මම ඒකේ කාඩ් එකත් උඩින් දාන්නම්, ඔයාලා ඒකත් බලන්න. ඊට පස්සේ ඔයාලට අවශ්‍ය නම් ඒක උඩින් මේ විදිහට chocolate powder ටිකක් දාගන්න පුළුවන්. මේ කියන්නේ මම ගොඩාක් පහසුවෙන් ගෙදරදීම හදාගත්ත hot chocolate. ඉතින් ඔයාලා තවත් ඉස්සරහට මේ වගේ අලුත් වීඩියෝස් බලන්න කැමති නම් අපේ channel එක subscribe කරලා bell icon එක click කරන්න. ඒ වගේම ඔයාලා වගේ වීඩියෝස් වලට කැමති නම් වීඩියෝස් වලට like කරන්න. ඔයාලත් මේ විදිහට ගෙදරදීම hot chocolate හදලා බලලා මට කමෙන්ට් එකක් දාන්න.